ගොඩක් වෙලාවට ඔයාලා දැකලා ඇති ෆෝන් එකක් ගත්ත මුල් දවස් වලට වඩා ෆෝන් එක අරන් ටික දවසක් ගියාට පස්සේ ඔයාලගේ ෆෝන් එක charge වෙනවා ගොඩක්ම slow. ඉතින් සමහරක් වෙලාවට ඔයාලගේ ෆෝන් එක පැය 4-5ක් විතර යන්න පුළුවන් full charge වෙන්න. ඉතින් මේ දේ වෙන්නේ ඔයාම කරන වැරදි නිසා. සමහරක් වෙලාවට ඔයාම ෆෝන් එකට ඩැමේජ් කරගන්නවා වෙන්න පුළුවන් මේ වැරදි දිගටම කරන්න ගිහිල්ලා. ඉතින් අද වීඩියෝෙන් කතා කරමු ෆෝන් එක ටිකක් ස්පීඩ් එකෙන් charge කරගන්න අපිට කරන්න පුළුවන් දේවල් ටිකක් ගැන. එහෙනම් වැඩි කතා කරන්න ඕනේ නැහැ. කෙලින්ම අපි යමු වීඩියෝ එකට. ගොඩක් වෙලාවට ඔයාලා දැකලා තව කම්පියුටර් හරි ලැප්ටොප් එකක හරි ෆෝන් එක ගහලා charge කරන කෙනෙක් නම් ඔයාලට මේ වගේ මැසේජ් එකක් එනවා ඔයාලා ෆයිල් ට්‍රාන්ස්ෆර් කරනවද නැත්නම් මේක charge කරනවද කියලා. ඉතින් මීට කාලයකට කලින් ආ ෆෝන් වල මෙහෙම ඔප්ෂන් එකක් නැහැ. ඒකින්ද ඔටෝ මේක ෆයිල් ට්‍රාන්ස්ෆර් කරන ඔප්ෂන් එක තෝරගන්නවා. ඉතින් අපිට පුළුවන් ඔයාලා ෆෝන් එක කම්පියුටර් හරි ලැප්ටොප් එකට හරි ප්ලග් කරනවා නම් මේක charging වලට විතරක් දෙන්න. ඉතින් මේක කරන්නේ ඔයාලගේ ෆෝන් එකේ develop option වලින්. ඉතින් ඔයාලා develop option enable කරන විදිය මම කලින් කියලා දීලා තිනවා. මම දැනුත් කියලා දෙන්නම්. ඔයා කරන්න ඕනේ ඔයාලගේ ෆෝන් එකේ setting වලට යන්න ඕනේ. setting වලට ගිහිල්ලා ඔයාලගේ ෆෝන් එකේ about වලට යන්න ඕනේ. ඉතින් ඔයා Samsung ෆෝන් එක නම් ඒකෙත් එහෙමයි. මෙතනදී ඔයාලට පුළුවන් මේ මගේ නම් MI UI කියන version එකට 7 පාරක් touch කරාම තමයි developer option enable වෙන්නේ. ඒත් ඔයාලට developer option enable කරගන්න එකේ ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ name එකත් එක්ක ඔයාලට YouTube එකේ ගහන්න developer option කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් developer option enable කරගන්න විදිය. කොහොම හරි ඔයා developer option enable කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට පහළට යනකොට additional setting කියලා එකක් තියෙනවා. ඔයා මේක උඩ එකපාරක් click කරගන්න ඕනි. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් අර අපි enable කරගත්ත developer option එක. ඔයා මේ මෙතනදී පල්ලයට swipe කරගෙන යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී USB configuration කියලා setting එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක උඩ එකපාරක් click කරගන්න. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් node data transfer කියලා ආයෙ තියෙනවා file transfer කියලා. ඉතින් ඔයා හොඳට මතක තියාගන්න ඔයා ෆෝන් එක කම්පියුටරේට ප්ලග් කරාට පස්සේ මෙතනදී ඔයා ෆයිල් ට්‍රාන්ස්ෆර් කරනවා නම් ඔයා අනිවාර්යයෙන් මෙතන ෆයිල් ට්‍රාන්ස්ෆර් දෙන්න ඕනි. එහෙම නැත්නම් ඔයා ෆෝන් එක charge කරනවා නම් ඔයා මෙතන no data transfer කියන එක අනිවාර්යෙන් දෙන්න ඕනි. ඉතින් ඔයා ෆයිල් ට්‍රාන්ස්ෆර් කරන එකත් එක්ක ෆෝන් එක charge කරොත් ඔයාලගේ ෆෝන් එක charge වෙනවා ගොඩක් slow. හැම වෙලේම මතක තියාගන්න ඔයා ෆෝන් එක chargerයට ගැහුවම කම්පියුටරේට හරි ලැප් එකට හරි ඔයා අනිවාර්යෙන් මෙතන no data transfer කියන එක අනිවාර්යෙන් දෙන්න ඕනි. එතකොට තමයි ඔයාගේ ෆෝන් එක හරියට charge වෙන්නේ. දෙවෙනි ටිප් එක තමයි ඔයා මේ setting එකේ ඉඳලාම ටිකක් පල්ලයට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට background process limit කියලා එකක් තියෙනවා. ඉතින් මේක ඔයා කරන්න ඕනි standard limit එකේ ඉඳලා no background process limit කියන එකට ඔයාට ෆෝන් එක charge කරන වෙලාවට මාරු කරගන්න පුළුවන්. ඒතර එහෙම වුණාම ඔයාලගේ ෆෝන් එකේ අනිත් වැඩ කරනවා නම් ඇප්ලිකේෂන් ඒවා ඔක්කොම ස්ටොප් වෙනවා. ඉතින් ඔයාලා ආයෙ මේක ස්ටෑන්ඩඩ් ලිමිට් එකට මාරු කරාට පස්සේ ආයෙ ඇප්ලිකේෂන් ටික වැඩ කරනවා. ඉතින් ඔයා නැවතත් ෆෝන් එක පාවිච්චි කරන වෙලාවට මේක ස්ටෑන්ඩඩ් ලිමිට් එකට මාරු කරගත්තට කමක් නැහැ. කමක් නැහැ නෙමෙයි ඔයා අනිවාර්යෙන් ෆෝන් එක නැවත පාවිච්චි කරනකොට ඒක ස්ටෑන්ඩඩ් ලිමිට් එකට අනිවාර්යෙන් මාරු කරගන්න. එහෙම නැත්නම් ඔයාලා පාවිච්චි කරන ඇප්ලිකේෂන් එක ආයෙ ඇප් එකට ආවට පස්සේ ඒක ආයෙ මුලින් ඉඳලා තමයි රන් වෙන්නේ. ගොඩක් වෙලාවට ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එක chargerයට ගැහුවට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන මේ airplane mode කියන එක on කරගන්න. මොකද එහෙම on කරන්න ඕනි සමහරක් වෙලාවට ඔයාලගේ ෆෝන් එකේ තියෙන signal වලට ඔයාලගේ ෆෝන් එකේ තියෙන බැටරි ගොඩක් යනවා. ඉතින් ඒ කියන්නේ signal අදින්න ඔයාලගේ ෆෝන් එකේ බැටරි use වෙනවා. ඉතින් මේ දේවල් වළක්වන්න පුළුවන් ඔයාලගේ ෆෝන් එක charge කරන වෙලාවට ඔයා airplane mode එක on කරොත්. මොකද එතකොට ඔයාලගේ ෆෝන් එකට කිසිම කරදරයක් නැතුව charge වෙන්න පුළුවන්. ඊළඟ ටිප් එක තමයි ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එක charge කරන වෙලාවට ඔයාලගේ තියෙන backup එක ගලවලා charge කරන්න. මොකද ඔයාලගේ ෆෝන් එකේ තියෙන backup එකෙන් ඔයාලගේ ෆෝන් එකේ තියෙන බැටරි රත් වෙනවා ගොඩක් වැඩි. ඉතින් අපි මේ පාවිච්චි කරන backup අනික ටිකක් ඝනකම backups නිසා මේ වගේ බැටරිය පොඩ්ඩක් රත් වෙන ප්‍රමාණය වැඩි. මේ හින්දාම ඔයාලගේ ෆෝන් එක charge වෙන time එක ගොඩක් වැඩි වෙනවා. පස්වෙනි ටිප් එක තමයි ඔයාලගේ ෆෝන් එකේ ඔරිජිනල් charger එක ඇරුණාම ඔයා charger එකක් ගන්නවා නම් ඔය මාකට් එකේ තියෙන රුපියල් 200ට 300ට තියෙන charges වලින් ඔයාලගේ ෆෝන් එක charge කරන්න එපා. මොකද ටිකක් branded charger එකක් ගත්තොත් ඔයාලගේ ෆෝන් එක හොඳට charge කරන්න පුළුවන්. local charger එකකින් ඔයාලගේ ෆෝන් එක charge කරනකොට සමහරක් වෙලාවට ඔයාගේ battery damage වෙන්න පුළුවන් අදාළ voltage එක ලැබෙන්නේ නැති නිසා. මම හිතනවා මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. මොකද ගොඩක් කට්ටිය message කරලා අහලා තිබ්බා මේකට solution එකක් දෙන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like කරලා යාළුවන්ටත් දැනගන්න වීඩියෝ එක share කරන්න. ඒ වගේම ඔයා මම Instagram එකේ තාම follow කරලා නැත්නම් දැන් මගේ Instagram එකට ගිහලා follow කරන්න පුළුවන්. ඒ වගේම Facebook එකේ like කරලා අපිත් එක්ක set වෙලා ඉන්න දිගටම. එහෙනම් අපි ගිහලා එන්නම්. හැමෝම පරිස්සමින් ඉන්න.